මේ chart එකේ පේන්නේ Arbitrum මෙවර bottom එකක් හොයාගෙන තියෙන බව පේන තියෙනවා. මෙවර lowest level එක 791 දක්වා drop වුණා. Arbitrum daily chart එකේ මේ වෙනකොට price එක slightly up trending වගේම previous level එකක් retest කරන බව පේනවා. මේ level එක ඇවිල්ලා $1 1.720 ඩොලර් 1.720 අවස්ථා කිහිපයකදී resistance වගේම support බවට පත් වෙලා තිනවා. මේ වෙනකොට ඒ level එකට price එක land කරලා තියෙන බව පේනවා. watch එකේ ඉන්න Arbitrum ඉදිරියේදී Arbitrum previous highest move එක 1.785 දක්වා ගිහින් තියෙනවා. දැන් 1.20යි අවස්ථාවක් ලැබෙන්න chance එකක් තියෙනවා. මතක තියාගන්න මේවා financial advice නෙවෙයි. මගේ personal opinion පමණයි. මම licensed advisor කෙනෙක් නෙවෙයි. ඒ නිසා සල්ලි දාන්න කලින් ඔයා own research කරන්න. ඉතින් අපි ලයිඩෝ ෂෝට් එකක් ඒ දවස් Patreon group එකේ ගත්ත මේකෙත් අපි 1 to 1.5 ගේන් එකක් ගත්තා. මේ ට්‍රේඩ් එකකට enter වෙද්දී සිය ගණනක් බලන් ඉඳද්දී ට්‍රේඩ් එකක් දාලා ප්‍රොෆිට් කරන එක ලොකු පීඩනයක්. ඒක ලේසි නෑ කරන්න. නමුත් ඒක කරන්න ක්‍රමයක් තියෙනවා. ඒකේ රහසක් තියෙනවා. ඒ රහස තමයි outcome එක සම්බන්ධයෙන් මම attach නෑ. මම day trade එකක් enter වුණාම profit වේවා loss වේවා outcome එක සම්බන්ධයෙන් අවධානය යොමු කරනවට වඩා process එක සම්බන්ධයෙන් අපි trade එකකදී විශේෂ අවධානයක් යොමු කරන්නේ. ඒ process එකේදී rules ටිකක් තියෙනවා. ඒ rules ටිකට අනුව trade එකකට enter වෙනවා. stop එක දානවා, take profit එක දානවා. එතනින් එහාට trade එක market එකට බාරයි. ඉතින් ගොඩාක් traders ලා loss වෙන්න හේතුවත් මේ outcome attached trading style එකක් නැත්නම් profit එක පස්සෙම පන්නන trading style එකක් අනුගමනය කරන නිසා ඔයාගේ trading decisions වර්ධිනවා. මොකද ඔයා decisions ගන්න emotion based decision මේ trading business එකට හරියන්නේ මේකට ඕනේ probability based decisions ගන්න. ඒකයි වරදින්න හේතුව. ඉතින් මේකෙන් අපි දිගින් දිගටම deep dive එකක් දානවා නැත්නම් දීර්ඝ වශයෙන් කතා කරනවා. විශේෂයෙන්ම Patreon එකේ යන මෙන්න මේ වගේ trade review videos වලදී trades ගත්තම trade අපිටත් වර්ධිනවා. ඒ වර්ධුනේ ඇයි වගේ දේවල් අපි කතා කරනවා. fit ගත්ත trades වලදී ඊට වඩා හොඳ තැනකින් හොඳ profit එකකට යා හැකි විදි ගැන අපි කතා කරනවා. ඉතින් මේ සියල්ල comprehensively මම දන්න දේ මම share කරනවා. ඉතින් මේක සාර්ථකද නැද්ද කියලා ඔයාලට Patreon එකටම ඇවිත් බලන්න පුළුවන්. links තියෙනවා YouTube video description box එකේ Patreon කියලා link එකක්. ඒ හරහා මේකට සම්බන්ධ වෙන්න පුළුවන්. Oh, headcount surges over 100% since 2019 despite implosions කියලා මාකට් එක හැකිලුණ පෞද්ගලික මුළු බෙයා මාකට් එකේදීම 2019 ඉඳලා මේ වෙනකම් බලද්දී ක්‍රිප්ටෝ හෙඩ්කවුන්ට් එක නැත්නම් ක්‍රිප්ටෝ ඩෙවලොප්මන්ට්ස් වලට සම්බන්ධ වෙලා ඉන්න පිරිස 100%කින් වර්ධනය වුණා. බව මේක chart එකක් තියෙනවා. chart එක බලනකොට වඩා පැහැදිලි කියලා මම හිතනවා. මේ තියෙන chart එක. මේකේ first candle එක 2019 ක්‍රිප්ටෝ වලට සම්බන්ධලා හිටියේ 72800ක පිරිසක්. Bitcoin all time high එකට 69000ට යද්දී 2021 අගභාගයේදී 211200 දක්වා පිරිස වර්ධනය වුණා. අර වගේ 3 times gain එකක්. ඊට පස්සේ 2021ට වඩා 22 drop වුණා. 187500ට drop වුණා. 211200 ඉඳලා 2019 ඉඳලා බලපුවම ඉතාම ඉහළ වර්ධනයක් අත්පත් කරගෙන තියෙන බව පේන්න තියෙනවා. ඉතින් අපි එනවා Optimism chart එක ගැන කතා කරන්න කලින් Arbitrum බැලුවා. Optimism මෙවර bottom එක 787 බව පේනවා. මේ තියෙන්නේ bottom එක reach කරපු level එක. ඉතින් price එක යම් ප්‍රමාණයකට recover වෙලා sideways කියලා දැන් retest කරනවා 1.742. මෙතනින් convincingly price එක bounce වුණොත් නැවත 2.7 2.710 region එක දක්වා major resistance එකක් නැති බව පේනවා. 1.785 දී පොඩි බාධකයක් තිබ්බත් මේකේ mostly clear up to about $2.10. ඉතින් watch එකේ ඉන්න Optimism. එතනින් අපි එනවා තවත් altcoin එකක් ගැන කතා කරන්න. වෙන කවුරුත් නෙවෙයි king of altcoins නැත්නම් Ethereum. මේ පේන්නේ monthly chart එකේ. Ethereum monthly chart එකේ මේ bottom එකෙන් convincingly bounce වුණ බව පේන තියෙනවා. නමුත් 2150 reach කරාට පස්සේ යම් weakness එකක් මේ මොහොත වෙනකොට
වෙනවා ඉතිරියම්. ඒකේ සත් ඉතිරියම් සම්බන්ධ බුලිෂ් නිවුස් ගණනාවක් තියෙනවා. ඒක ඉතිරියම් බර්නින් ප්‍රොසෙස් එක සිද්ධ වෙනවා. වගේම ඉදිරියේදී ඉතිරියම් අප්ග්‍රේඩ් එක එනවා මේ අවුරුද්ද අවසානයේ. ඉතින් ඒ නිසා වෙන්ම ඉතිරියම් සම්බන්ධ විශේෂ තොරතුරක් තියෙනවා. ඒ තමයි මේක ක්‍රිප්ටෝ සර්වේ එකකින් හොයාගෙන තියෙනවා. මේ ක්‍රිප්ටෝ වාන්ටේජ් කියන ආයතනය කරපු සර්වේ එකක්. ඉදිරියේදී බිට්කොයින් ඉදිරියම් විසින් බිට්කොයින්ව පසු කර යන බව 47ක් දෙනා පිළිගන්නවා. මේ පසු කර යනවා කියන්නේ ප්‍රයිස් එකෙන් නෙවෙයි මාකට් කැප් එකෙන්. කොයින් මාකට් කැප් එකට ගියොත් අපිට මාකට් කැප් එක ගැන අයිඩියා එකක් ගන්න. බිට්කොයින් ඉදිරියම් මාකට් කැප් එක බිලියන 228ක් වෙනකොට බිට්කොයින් මාකට් කැප් එක බිලියන 580ක් බව පෙන්නනවා. ඒ කියන්නේ දෙගුණයකටත් වඩා තරමක් වැඩි. ඒ තවමත් බිට්කොයින් මාකට් කැප් එක මේක හයිසේ තිබෙ දැන් ඩ්‍රොප් වෙලා. එතකොට දෙගුණයකටත් වඩා වැඩි විය යුතුයි මාකට් කැප් එක පැත්තෙන් බලපුවම. හැබැයි ඒ බව ඒ තත්ත්වය අචීව් කරන්න ඉතිරියම් වලට ඉදිරියේදී හැකි වෙන බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. මේ chart එක නැත්නම් මේ table එක බලන්න. මේකේ බිට්කොයින් ඉතිරියම් short term වගේම long term නැත්නම් over 5 years picture එක දෙකම positive බව සඳහන් වෙනවා. short term picture එකේදී ඒගොල්ලෝ consider කරලා තියෙන්නේ price එක 200 day moving average එකට උඩින්ද ඉන්නේ. වගේම මේ වෙනකොට golden cross ද death cross ද වගේම realized price එකට වඩා current market price එක වැඩිද කියන indicators තුන ඒ තුනම positive. වගේම long term picture එකේදී monthly address metrics ඒ වගේම new address momentum ඊළඟට addresses with over $1,000 staking by the numbers සහ net issuance and burn rate වගේ කාරණාව සල්කලා ගත්තම ඒකේ addresses with over 1000 neutral තත්ත්වයේ ඉන්නවා. අනිත් සියල්ල positive. එතකොට short term වගේම long term picture එක positive බව තමයි මෙතන පෙන්වන්නේ. තව මම මෙන්න මේක බලුවොත් table එක what coin has the best chance of surpassing Bitcoin මේක තමයි ඒගොල්ලන්ගේ රිසර්ච් එකේ ප්‍රධානම කැල. ඒකෙදී Bitcoin පසු කර යාමේ හැකියාව තියෙන altcoin එක ඉතිරියම් බව සඳහන් වෙනවා. 120ක chance එකක් Dogecoin වලට තියෙනවා කියලා කියනවා. BNB වලට 7%යි Solana වලට 4%යි Cardano වලට 3%යි ආදී වශයෙන්. නමුත් මේකේ sensible altcoin එක තමයි 47% කියනවා. ඉතිරියම් යම් දිනක Bitcoin පසු කර යාවි කියලා. මොස්ටෑෂ් කියනවා මීට කලින් වතාවේ altcoins market cap එක 50 moving average එක 200 moving average එක cross කරපු වෙලාවේ ඒ වගේම පහළ oscillator එක MACD එකේ bullish crossover එකකුත් තිබ්බා. එතනදී bitcoin altcoins අවුරුද්දක bull market එකකට ගිහින් තමයි නැවතුනේ. මෙවරත් ඒ සිගනල්ස් දෙක හැමම දෙනවා. MACD bullish crossover එකකුයි moving average crossover එකක් price chart එකේ සිද්ධ වෙනවා. මේක තවත් අවුරුද්දක altcoin season එකක ආරම්භයද කියන ප්‍රශ්නාර්ථය තමයි මුස්ටෑෂ් නගන්නේ. කොහොමද altcoin season එකක් pending. බලමු bitcoin වල strength එක අවසාන වෙන්න කෙසේතත් slow down විය යුතුයි altcoin පටන් ගන්න. ඊට පස්සේ Ethereum ඊට පස්සේ අනිකුත් altcoin ආදී වශයෙන් තමයි මේක එන්නේ. ඉතින් watch එකේ ඉදිරියේදී අපිට altcoin chance එකක් එන්න පුළුවන්. මේ වෙනකොටත් altcoin යම් ප්‍රමාණයක performance පෙන්නනවා. නමුත් real altcoin season එකක් ඔවැනි නිද්‍රාශීලී තැනක නෑ. explosive performance වෙන්නනවා. තාම එතනට අපි ඇවිත් නෑ. Richie Torres කියන්නේ ඩෙමොක්‍රටික් පක්ෂයෙන් කොංග්‍රස් එක නියෝජනය කරන කොංග්‍රස්මන් කෙනෙක්. රිචි ටෝරස් නැවත වතාවක් SEC chair Gary Kingsලට දැඩි දෝෂාරෝපණයක් කරලා තිනවා. දැන්වත් මේ ක්‍රිප්ටෝ වලට මේ කරන පීඩනය එල්ල කරන අනවශ්‍ය පීඩනය නවත්තන්න කියන එක වගේම at least මේ රිපල් නඩු තීන්දුවෙන්වත් පාඩමක් ඉගෙන ගන්න කියලා ඉදිරියේදී SEC එක මේ අනවශ්‍ය අතපෙවීම් ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් වහාම නවත්තන්න කටයුතු කරන ලෙස රිචි ටෝරස් ඉල්ලීමක් කළා තියෙනවා. මේ දෙන්නම ටෝරස්ලා ඇනලිසා ටෝරස් කියන්නේ රිපල් නඩු තීන්දුවේ විනිසුරුවරිය මේ කොංග්‍රස්මන්ගේ නම රිචි ටෝරස්. මේ දෙන්නම ටෝරස් එකම සර්නේම් එක පටල ගන්න එපා. දෙන්නම කෙසේ නමුත් ක්‍රිප්ටෝ වලට හිත ඇති අරින් නඩු තීන්දුවක් සහ මෙයින් දේශපාලන ප්‍රතිපත්තියක් අනුගමනය කරන බව පේන තියෙනවා. මාකට් එකේ තත්ත්වය මේ මොහොත වෙනකොටත් නෙගටිව් ටෙරිටරි එකේ මොස්ට්ලි ඉන්නේ. බලමු ඉතින් මේකේ යම් චේන්ජ් එකක් ඉදිරියේදී වේවිද කියලා. එන්න අනිත් වීඩියෝ එකට ඊටු තොරතුරු ටික ෂෙයා කරගමු.